සරසවි පින්දින දොරින් දොරට දොර මඩලාවයි මාගේ මව්බිම අවදි ආයිබෝවන් දොරමඩලාව සංවාදාත්මක හරසරණිය බණ සහ බස ඒක තමයි දොරමඩලාවේ මාතෘකාව. මා කැමති අපේ විද්වත් මණ්ඩලයේ මුලින්ම හඳුන්වා දෙන්න බණ හා බස මැනවින් දන්නා ස්වාමීන් වහන්සේලා තුන් නමක් අද දොරමඩලාවට වැඩම කර සිටිනවා. මා පළමුවෙන්ම හඳුන්වා දෙන්නම් ජ්‍යෙෂ්ඨ මහාචාර්ය පූජ්‍යපාද ඉඳුරාගාරයේ ධම්මරතන ස්වාමීන් වහන්සේ නමස්කාර පූර්වකව දොරමඩලාවට පිළිගන්නවා. කැලණි විශ්වවිද්‍යාලයේ සංස්කෘත හා පෙරදිග ශාස්ත්‍ර අධ්‍යයන අංශයේ මහාචාර්ය ස්වාමීන් වහන්සේ. ඒ වගේම අපේ ආරාධනෙන් දොරමඩලාව සංවාදාත්මක හරසරණියට වැඩම කර සිටිනවා මහාචාර්ය පූජ්‍යපාද මැදගොඩ අබේතිස්ස ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ පාලි හා බෞද්ධ අධ්‍යයන අංශයේ මහාචාර්ය ස්වාමීන් වහන්සේ නමක්. ඒ වගේම අපේ ආරාධනෙන් දොරමඩලාව සංවාදාත්මක හරසරණියට වැඩම කර සිටිනවා මහාචාර්ය පූජ්‍යපාද මල්වානේ චන්ද්‍රරතන ස්වාමීන් වහන්සේ. කැලණි විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යයන අංශයේ මහාචාර්ය ස්වාමීන් වහන්සේ. සංස්කෘත බස මැනවින් දන්නා ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. පාලි බස මැනවින් දන්නා මහාචාර්ය ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. සිංහල බස මැනවින් දන්නා මහාචාර්ය ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. සංස්කෘත පාලි සිංහල මැනවින් දන්නා ස්වාමීන් වහන්සේලා තුන් නමක් වැඩ ඉන්න සභාවක මොනවා වේද කියලා මට කියන්න බෑ. මාත් පැත්තක ඉන්නවා. අපි බණ සහ බස ගැන කතා කරන්නේ. ඉතින් මුලින්ම බණ කිව්වේ බණ දේශනා කරේ ලෞතර බුදුරජාණන් වහන්සේනේ. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ බුදුහාමුදුරුවෝ බණ කියන්ට ඇත්තේ මොන බසින්ද? තෙරුවන් සරණයි සියලු දෙනාටම. මේ අවස්ථාවට වැඩමවා වැඩ සිටින අපේ තාමත්ම හිතවත් මහාචාර්ය මෙදගොඩ අබේතිස්ස නායක ස්වාමීන් වහන්සේ, ඒ වගේම අපේ මහාචාර්ය මල්වානේ චන්ද්‍රරතන පඬිතු ස්වාමීන් වහන්සේගෙන් අවසරයි හසන්ත හෙට්ටිආරච්චි ආචාර්ය හසන්ත හෙට්ටිආරච්චි මැතිතුමනි, බුදු පියාණන් වහන්සේ වැඩ හිටපු කාලය, බුදු පියාණන් වහන්සේ දේශනා කළ තාලය, බුදු පියාණන් වහන්සේගේ ධර්ම දේශනා ඇසූ ශ්‍රාවක පිරිස විසු කාලය මීට අවුරුදු 2500කට වැඩි 600කට ආසන්නයි. මේ කාල සීමාව තුළ තිබුණු දේවල්, වෙච්ච දේවල් නිල නිශ්චිත වශයෙන් ඍජු ප්‍රකාශයන් හැටියට කරනවට වඩා අපිට තියෙන්නේ ආනුසංගික කාරණා අධ්‍යයනය කරලා එකී අධ්‍යයනයන් මගින් ප්‍රකාශයන් කරන එක. ඒක හින්දා බුදු පියාණන් වහන්සේ දේශනා කළ මගධ බස නැත්නම් මාගධී භාෂාව, මගධ රටේ මාගධී භාෂාව, එහි ස්වභාවය පිළිබඳ දීර්ඝ අධ්‍යයනයන් මේ වෙනකොට ලාංකේයයන් විසින් කරලා නැහැ. හැබැයි මේ මගධ භාෂාවෙන් බුදු පියාණන් වහන්සේ ධර්ම දේශනා කළාය කියලා අපි කියන කාලය වෙනකොටත් අද තියෙන තත්ත්වයක් දිහා බලාපුවාමත් ඉන්දියාව කියලා කියන්නේ, මහා භාරතය කියලා කියන්නේ ඒ බිම මහා සුවිශාල බිමක්. බුදු පියාණන් වහන්සේ ඉන්න කාලේ ඉන්දියාව කියන නම පාවිච්චි වුණේ නැහැ. ඒ කාලේ මේ ජම්බුද්වීපය, පස්සේ ඔය ඉන්දියා කියන නම දාන්නේ සුද්දෝනේ. එතකන් හින්දුස්තාන්. මේ හින්දුස්තානය ඊට පෙර ජම්බුද්වීපය බුදු පියාණන් වහන්සේගේ කාලෙත් විවිධ භාෂකයන් හිටපු භාෂා විවිධත්වයක් තිබුණු රටක්. අද ගත්තත් මම නිතර ගිහින් තියෙනවා එක්ක චෙන්නයි වල ඉඳලා, එහෙමත් නැත්නම් ත්‍රිවෙන්ද්‍රම්පුරම් ඉඳලා පොම්බාය දක්වා ගමන් කරලා තියෙනවා. නිතර ගිහින් තියෙනවා. ඒ යන ගමනේදී අපිට පේනවා පාර දෙපැත්තේ විවිධ නම් වලින් බෝඩ් ගහලා තියෙනවා. එකම peer විකුණන්න කෝච්චියට ගොඩ වෙන වෙලෙන්දෝ එක නම් වලින් ඒක විකුණනවා. එතකොට පැය 24ක් ඇතුළත ගමනක් ගියත් භාෂා ගණනාවක් භාවිත කරන අය අපිට පේනවා. එහෙන් බලාගෙන ගියාම අද తত্ত্বය ඒක නම්, මේ දියුණු තාක්ෂණික යුගයක ස්වභාවය ඒක නම්, මේ මහා දැවැන්ත රටේ එවක කොහොම වෙන්න ඇද්ද කියලා හිතාගන්න ලේසි නැහැ. ඒක හින්දම බුදු පියාණන් වහන්සේ දේශනා කරපු භාෂාවන්
අපිට ප්‍රාකෘත භාෂා ගණයෙහිලා සලකන්නට පුළුවන්. අපි මෙතනදී පළවෙනි ලෝකේ පළවෙනි භාෂාව සංස්කෘතය, පළවෙනි භාෂාව පාලිය නැත්නම් මගධය ආදි වශයෙන් තර්ක විතර්ක ගෙනනවට වඩා ගන්න පුළුවන් යුක්තිසහගත සාධාරණ ශාස්ත්‍රීය නිගමනය තමයි මේ ප්‍රමාණයෙන් දීර්ඝ වූ ප්‍රමාණයෙන් මහත්වයෙන් වැඩි වූ භෞමික ප්‍රදේශයන් සහිත භෞමික ස්වභාවයක් සහිත රටක ජන වර්ග ප්‍රවර්ග සාල ප්‍රමාණයක් ජීවත් වෙච්ච රටක කුඩා කුඩා කණ්ඩායම් කතා කරපු භාෂාවන් අතර සාම්‍යයන් සහ අසාම්‍යයන් බහුල වශයෙන් තියෙන්න ඇති. එකම වචනේ බොහෝ දෙනාට තේරෙනවා වෙන්න පුළුවන්. හැබැයි සමහරලාට විශේෂතා තියෙන්න පුළුවන්. මේ අපේ රට කුඩා රටක්නේ. දැන් මහාරාෂ්ට්‍ර ප්‍රාන්තය ගත්තොත් එහෙම අද මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයේ ස්වභාවය ගත්තොත් එහෙම ප්‍රමාණය ගත්තොත් ලංකාව මෙන් 3 ගුණයක්. නමුත් ඒ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තය පාලනය කරන්නේ මහ ඇමති කෙනෙක්. ඒතර මහ ඇමති කෙනෙක් පාලනය කරන ප්‍රාන්තය අපේ රට වගේ 3 ගුණයක්. ඒකේ ඇතුලේ ඒ ප්‍රාන්තයේ ඇතුලේ විශාල භාෂකයන් පිරිසක් ඉන්නවා. විවිධ ඇදහිලි සම්ප්‍රදායන් තියෙනවා. සංස්කෘතික චර්යාවන් විවිධයි. ඒක හින්දා මේ ಭಾರತය පුරා පැතිරී තිබිච්ච ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසට ආවේනික වෙච්ච ප්‍රාකෘත භාෂා විශේෂයක් බුදු පියාණන් වහන්සේ තමන් වහන්සේගේ දේශනා සඳහා භාවිත කරන්නට ඇති. ඒකට තමයි අපි මගධ භාෂාව, මාගදී වෝහාරය, මාගධික ව්‍යවහාරය කියලා අද වෙනකොට අපි පාවිච්චි කරන්නේ. එහෙම ගත්තාම මේ ලංකාව ගත්තොත් බලන්නකො ලංකාවේ සිංහල විතරක් ගත්තොත් ලංකාවේ සිංහල භාෂා විවිධත්වය කියලා එකක් අපි දන්නවනේ කොහොමද? භාෂාවක විවිධතා සහ භාෂාවේ විවිධතා කියලා මාතෘකා දෙකක් තියෙනවා. එහෙනම් එක භාෂාවක් ඇතුලේ විවිධත්වයන් තියෙනවා. එක භාෂාවක් අභ්‍යන්තරව ආභ්‍යන්තරික වෙනස්කම් රාශියක්ද තියෙනවා. ඒක නිසා ඍජුව මෙන්න මේකයි භාෂාව. ඒක සුද්ධ භාෂාවක්ය. ඒ භාෂාවේ වපසරියමේය. ඒ භාෂාව මේ භාෂාව නොවේය කියලා කියන තැනක භාෂා පාවිච්චියක් ගැන සාකච්ඡා කරන්න ශාස්ත්‍රීයව හැකියාවක් නැහැ. කෙසේ වෙතත් මේ විවිධ භාෂකයන් අතර හැමෝටම තේරෙන භාෂාවකින් බුදු පියාණන් වහන්සේ ධර්ම දේශනා කරන්නට ඇති. හැබැයි මේ දේශනාව ඇතුලේ සරල සාමාන්‍ය කාරණා දේශනා කරපු වචන වගේම තාමත්ම ගැඹීර ධර්මපර්යායන් අන්තර්ගත අද වෙනකොටත් අටුවා ටීකා ටිප්පණි සන්න ගැටපද විසින් විස්තර කරනු ලැබ ඊටාම ගැඹීර ධර්මපර්යායන් කෙටියෙන් අන්තර්ගත කරන ලද ධාරණී වගේ ප්‍රකාශත් සහිත කුඩා කුඩා වචන තියෙනවා. ඒ වචන අදටත් දාර්ශනිකව විග්‍රහ වෙනවා. ඒක නිසා එවක පාවිච්චි කරන ලද මේ භාෂාව ගැඹීර භාෂාවක්. හැබැයි බොහෝ දෙනාට තේරිච්ච සරල වාග් ව්‍යවහාරයකුත් සහිතව තිබිච්ච භාෂාවක්. බුදුහාමුදුරුවෝ සාමාන්‍ය ජනතාවට වගේම බොහොම දාර්ශනික කාරණා දේශනා කරපු පාරිභාෂිකයන් එක්ක ධර්ම දේශනා කරපු ශාස්ත්‍රුන් වහන්සේ නමක්. ඉතින් ඒක හින්දා ඒ භාෂාව ව්‍යාකරණාත්මකව හදාරනවට වඩා අද වෙනකොට දාර්ශනිකව හදාරපු තැනක තියෙනවා. සබ්බුදු පියාණන් වහන්සේගේ දේශනා භාෂාව මාගතික වෝහාරයක් හැටියට තමයි පිළිගන්න සිද්ධ වෙන්නේ. ලෞතර බුදුරජාණන් වහන්සේ රැස් කරගත්තේ අසීමිත ඥාන සම්භාරයක් බවට කිසිම සැකයක් නැහැ. මේ අසීමිත ඥාන සම්භාරයේ සීමිත භාෂාවකින් මේ අකුරු ටිකක් තියෙන, වචන ටිකක් තියෙන, ඔය අන්තම් පිරිමාගත් භාෂාවකින් අසීමිත ඥාන සම්භාරයක් ප්‍රකාශ කරන්න පුළුවන්. ඒක අපි වෙනම කතා කරන්න ඕනේ. මොන භාෂාවෙන් දේශනා කළත් අපේ හැමදෙන්නේ බෞද්ධ ඉතිහාසයේ බෞද්ධ සාහිත්‍ය විමසා බලනකොට නිකන් ඔය ගමේ ඉන්න අය, ඔය පාරේ යන අය, ඔය මේ ගොවිතැන් කරන අය, මේ සමහර විටක මේ ගෙවිලියෝ, ඒ වගේ අයත් මේ මාර්ගඵල ලැබලා තියෙනවා. එක වචනයක් දෙකක් අහලා පොඩි පාඩයක් අහලා මේ බොහොම මේ එහෙම කොහොමද වැටහීමක් ලැබිලා මාර්ගම සෝවාන් ඵලයටපත් උනාය කියලා මේ සාහිත්‍යයේ තියෙන දේවල් ඇත්තනම් ඉතා ඉක්මනින් අවබෝධ කරගැනීමේ හැකියාවක් තිබිලා තියෙනවා. මේක සිද්ධ වුණේ කොහොමද? අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ගෞරවාර්හ අපේ මහාචාර්ය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා දෙපළගෙන් අවසරයි. අපේ ආචාර්ය හසන්ත හෙට්ටිආරච්චි මැතිතුමනි, කාරුණික පින්වත්නි, අද අපි සාකච්ඡා කරන මේ මාතෘකාවට ඊ타මත්ම
අවශ්‍ය කරන ප්‍රවේශයක් අපේ ඉන්දියාගාරයේ පඬිත හාමුදුරුවෝ ලබා දුන්නා. එතනදී උන්වහන්සේ කියපු කාරණාවට තවදුරටත් යම් අදහසක් ඉදිරිපත් කරගෙන අසන්ත මහත්තයාගේ ප්‍රශ්නෙත් එක්ක මම එකතු වෙන්නම්. දැන් අසන්ත මහත්තයා දැන් මේකේ දැන් ඔය බුදුහාමුදුරුවෝ දේශනා කරපු භාෂාව මොකක්ද කියන කාරණාව ඇහුවනේ. දැන් මේ සම්බන්ධයෙන් කතා කරද්දී අපිට පේනවා බුද්ධ පරිනිර්වාණයෙන් 3 මාසයකට පස්සේ එදා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ තවත් භික්ෂුන් වහන්සේලා 500 නමක් සම්බන්ධ කරගෙන ප්‍රථම ධර්ම සංගායනාව සිද්ධ කරනවා. ඒ වෙලාවේදී බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය කොටස සංගායනා කරන්න ආනන්ද හාමුදුරුවෝත් උන්වහන්සේ ආනන්ද මහරහතන් වහන්සේ ඒ වෙනකොට ඒ වගේම විනය කොටසට උපාලි මහරහතන් වහන්සේ හිටියේ. එතකොට උන්වහන්සේලා බුද්ධ පරිනිර්වාණයෙන් පස්සේ බුදු සිරුර දැල්වූ චිතකේ රස්නේ යන්නත් කලින් තමයි මේ සංගායනාව කරන්නේ. එතකොට මේ අවස්ථාව වෙන විට එදා වැඩ සිටිය හාමුදුරුවෝ සියලුම දෙනා උන්වහන්සේලාගේ සමස්තය ඒ කියන්නේ පුරාණ හාමුදුරුවෝ වගේ බොහොම හාමුදුරු කීප නමක් අපි බුදුහාමුදුරන්ගෙන් අහගත්තු දේ අපි අහගන්නම් ඔබ වහන්සේලා සංගායනාව කරගන්න කියලා වගේ කීප අයත් හිටියා. හැබැයි සමස්තය ගත්තොත් එහෙම මේ සංගායනාවට එකඟව තමයි කටයුතු කළේ. ඒ නිසා බුද්ධ දේශනාව යම් කිසි භාෂාවකට පරිවර්තනය කිරීමට කිසිසේත්ම හැකියාවක් ලැබුණේ නැහැ. මොකද බුදුහාමුදුරන්ගෙන් බණ අහපු ජීවමාන අවදී වැඩ සිටිය හාමුදුරුවෝ තමයි මේ සංගායනාව සිද්ධ කළ ධර්මයේ ක්‍රමානුකූලව හරියට නිකන් විසිරිච්ච මල් ගොඩක් එකට තියලා අමුණලා ගත්තා වගේ. ඒකෙදි දැන් අපි ගත්තොත් එහෙම මේක හරි ලස්සන පිළිවෙලකට කළා කියන එකත් අපි තේරුම් ගන්න ඕනේ. ඒකෙදි ගත්තොත් එහෙම අපි මුලින්ම විනය සූත්‍ර ටිකනේ. ධම්මංච විනයංච සංගායයාම කියලානේ කිව්වේ ධර්මයයි විනයයි සංගායනා කරනවා කියලානේ. එතකොට ධර්මයේ කියලා කිව්වේ මොනවද? මේකෙදි සඳහන් කරන්නේ දීඝනිකාය. දීඝනිකාය කියන්නේ දීඝ ප්‍රමාණ සුත්තංකිත වරස්ස දීඝනිකායෝ. දීර්ඝ ප්‍රමාණයේ සූත්‍ර අන්තර්ගත කොටස තමයි දීඝනිකාය කියලා කියන්නේ. දීඝනිකායේ සූත්‍ර තියෙනවා 34ක්. චතුත්තිංසේව සුත්තන්තා තිවග්ගෝ යස්ස සංඝහෝ ඒස දීඝනිකායෝති පඨමෝ අනුලෝමිකෝ. සූත්‍ර 34යි වර්ග 3 සීලඛණ්ඩ වර්ග මහා වර්ග පාටික වගේ සියල්ලම හරි විදිහට එකට ක්‍රමානුකූල කරලා ඒ වර්ග 3 තියෙන ගාථා මේ සූත්‍රවල නම් අගට ගාථාවක් පබඳලා අගට තියලා ඒකට කියන්නේ තස්සුද්දානං කියලා. ඒ විදිහට හොඳටම එක සූත්‍රයක්වත් බැහැර වෙන්නේ නැති වෙන්නේ. අලුතෙන් එක සූත්‍රයක්වත් අනවශ්‍ය දෙයක් එකතු කරන්න බැරි වෙන විදිහට ඉතාමත්ම සකස් වුණා. ඒ පළවෙනි නිකාය දීඝනිකාය. මජ්ක්‍ධිම නිකාය ගත්තොත් එimhe මජ්ක්‍ධිම ප්‍රමාණ සුත්තංකිත වරස මජ්ක්‍ධිම නිකාය මධ්‍යම ප්‍රමාණයේ සූත්‍රය. ඒකේ තියෙනවා සූත්‍ර 152ක්. දියඩ්ඩ සත සුත්තානි ද්වේච සුත්තානි යත්තසෝ නිකායෝ මජ්ක්‍ධිමෝ පංච දසවග්ග පරිග්‍රහෝ නේද පඬිතුන්. ඒ කියන්නේ සූත්‍ර 152ක්. මේ මූල 50ක මජ්ක්‍ධිම 50ක උපරි 50ක. මේ සියල්ලම වර්ග හැටියට බෙදලා ක්‍රමානුකූලව මේ සූත්‍ර එකලස් කරලා එකක්වත් බැහැර නොවෙන්න එකක්වත් ඇතුල් නොවෙන්න අලුතෙන් සකස් කළා. සංයුත්ත නිකායේ සූත්‍ර 7762ක්. සත්ත සුත්ත සහස්සානි සත්ත සුත්ත සතානිච දේශට්ටිචේ සුත්තන්ත උත්තා සංයුත්ත සංඝහෝ. සූත්‍ර 7762ක්. ඒක ක්‍රමානුකූලව යක්ක සංයුත්ත, දේවපුත්ත සංයුත්ත, දේවතා සංයුත්ත, බ්‍රාහ්මණ සංයුත්ත, රාජ ඒ විදිහට ඔක්කොම ඒ සංයුත්ත ක්‍රමානුකූල කරලා අග හැම චැප්ටර් එකක් අගටම පරිච්ඡේදයක් අගටම ඒ සියලුම සූත්‍ර එකට පෙළ ගස්සලා ගාථා හරි ගස්සලා තියෙන එකක්වත් පිට යන්නෙත් නැහැ එකක්වත් අඩු වෙන්නේ නැහැ. මොකද ගාථාවකින් කිව්වෙන් පස්සේ නිකන් කිව්වා වගේ නෙමෙයි. මොකද ඒක බැහැර කරන්න බෑනේ ඡන්දසකට අනුවනේ මීටර එකක් තියෙනවනේ. ඊට පස්සේ අංගුත්තර නිකායේ සූත්‍ර තිබ්බා 9557ක්. නවසුත්ත සහස්සානි පංචසුත්ත සතාංච සත්ත පඤ්ඤාස සුත්තානි උත්තා අංගුත්තරය. ඒකත් අර විදිහටම ඒකක නිපාත, තුක නිපාත, ත්‍රික නිපාත, චතුක්ක නිපාත, පංචක නිපාත විදිහට ඒකාදශ නිපාත දක්වා ක්‍රමානුකූලව පෙළගස්සලා තිබුණා. ඉතුරු වුණා තව සූත්‍ර ප්‍රමාණයක්. ඒ සූත්‍ර ඔක්කොම තියෙන්නේ ඨපෙත්වහ චතුරූපේතේ නිකායේ දීඝමාදිගේ තදඤ්ඤම් බුද්ධ වචනං නිකායෝ කුද්දකෝ මතෝ. ඨපෙත්වහ චතුරූපේතේ නිකායේ කුද්ද මේ දීඝමාදිගේ. දීඝ ආදී නිකායන් හැරුණකොට තදඤ්ඤම් බුද්ධ වචනං අනිත් සියලුම බුද්ධ වචනේ. මේ බුද්ධ වචනේ ජිනහිරිතේ කියලා කියන්නේ. ඒ සියල්ලම කුද්දක නිකාය හැටියට ග්‍රන්ථ 15ක් හැටියට සංග්‍රහ කළා.
ඒක තමයි කුද්දක පාඨ ධම්මපද උදාන ජාතක අබ්බුත ධම්ම වේද මේ තේර ගාථා තේරි ගාථා වෙයි. එතන මේ විදිහට ක්‍රමානුකූලව මේ ධර්මය එකක්වත් පිටට නොයන්න සකස් කළා. විනයත් එහෙමයි. දැන් විනය කොටස් කොහොමද තියෙන්නේ? ඒකේ තියෙනවා පාලි කියලා තියෙනවානේ. පාරාජික පාලි, පාචිත්‍ය පාලි, චුල්ලවග්ග පාලි, මහවග්ග පාලි, පරිවාර පාලි. පාලි කියන්නේ පාඨ කියන එකයි. බුද්ධ දේශනා. එතකොට මේ විදිහට ග්‍රන්ථ 5 සකස් කළා. ඊට පස්සේ මේකේ කුද්දක නිකායාන්තර්ගතව තමයි ඔය විනය පිටකයත් අභිධර්ම පිටකයත් තියෙන්නේ. තපෙත්වා චතුරෝපේතේ නිකායේ දීඝමාදි කියන්නේ. දීඝාදී සියලු නිකායන් හඳකොට සියලු සමස්ත බුද්ධ වචනේම තියෙන්නේ කුද්දක නිකාය පර්යාපන්නවයි කියලා සම්ප්‍රදාය පිළිගන්නේ. මේ විදිහට මේ සමස්ත බුද්ධ දේශනාවම එකට ක්‍රමානුකූලව පිළියෙල කළා. යම් විදියකින් මෙහි භාෂාත්මක වෙනසක් වෙනවනම් වෙන්න තිබේදා. හැබැයි මම හාමුදුරු කියපු කාරණාවත් එක්ක යම් පරිද්දකින් හාමුදුරනේ එකග වෙනවා. මොකද්ද? බුදුහාමුදුරුවෝ මගදී විතරක් නෙමෙයි මාගධික වෝහාරයෙන් දේශනා කරන මගදී විතරක් නෙමෙයි බුදුහාර තව බොහෝ තැන්වල ධර්ම දේශනා කළා. අර්ථ ධර්ම නිරුක්ති ප්‍රතිභාන කියන සිව්පිලිසිඹියාපත් රහත් උත්තමයෙකුට දැන් නිරුක්ති පටිසම්භිදාව ගැන කියද්දි කියන්නේ ඒක සත වෝහාර කුසලතා භාෂා 100කට වඩා කතා කරන හැකියාවට තමයි නිරුක්ති පටිසම්භිදාව කියන්නේ. එතකොට උන්වහන්සේගේ හැකියාව උන්වහන්සේ විවිධයත් එක්ක පාවිච්චි කරන්න. එතකොට හොඳටම පේනවනේ අර යමේලු තේකුල කියලා හාමුදුරු දෙන්නෙක් බුදුහාමුදුරු හම්බෙන්න ආවනේ. ඇවිල්ලා ඇහුවා ස්වාමීනි අපි බුද්ධ වචනං ඡන්දසෝ ආරෝපේම. අපි බුද්ධ වචනේ මේ ඡන්දසට නගන්නද? ඡන්දස කියලා කියන්නේ වේදවිය සක්කත භාෂා කියලා තියෙනවා. වේදේ බඳු සංස්කෘත භාෂාවට නගන්නද කියලා. එතකොට මොකද සන්ත මහත්තයා එතකොට අපි ඉන්දුරාකාරී පඬිතුරු දිහා බැලුවා සංස්කෘත භාෂාව නිකන් නරකද කියලා. වේදවිය සක්කත භාෂා. වේදේ බඳු සංස්කෘත භාෂාවට. බුදුහාරු දේශනා කළා න භික්කවේ බුද්ධ වචනං ඡන්දසු ආරෝපේ තබ්බං යෝ ආරෝපේ ආපත්‍ති දුක්ඛටස. සංස්කෘතයට නගන්න එපා බුද්ධ වචනය, ඡන්දසට නගන්න එපා බුද්ධ වචනය. ඒ දුකුලා වැතක් වෙනවයි කියලා. දුකට අපත්‍යක්. ඒ කියන්නේ පවත්නා භාෂාවෙන්ම පවත්වාගෙන යන්න තමයි බුදුරජාණන් වහන්සේ අනුදැනව දාලේ. එතකොට මේ ව්‍යවහාරය අපේ හාමුදුරු පැහැදිලිවම කිව්වා මාගධික ව්‍යවහාරය. එතකොට මාගධික ව්‍යවහාරය ගත්තාම මගධේ වුණත් මහ විශාල ප්‍රදේශයක්නේ. එතකොට ඒකේ තිබුණා මේ ඩයලෙක්ට්ස් කියලා කියන්නේ විවිධ භාෂාන්තරීය ලක්ෂණයන් තිබ්බා. ලංකාවේ බලන්න කුඩ රට, පාත රට, සබරගමු මේ හැමතැනම ගත්තොත් මේක එක භාෂා ව්‍යවහාරයන් තියෙනවානේ. මක්කටේ කියන මොකෑ කියන මොකද කියන නේද හන්දර. එකම දෙයට. අර මේ පත්තක්කා කියනවා, මෙහි පැණි කොමුඩු කියනවා. අර මේ පොල් ලෙලි ගහනවා, මෙහි පොල් ඔයනවා. නේද? එරිට ගණිත එකම මේ කුඩා රටකත් මෙහෙම තියෙනවා නම් ඉන්දියාව වගේ මහා ಭಾರතේ ඊට වඩා විශාල ප්‍රමාණයක් භාෂා තියෙන්නේ. හැබැයි මේ භාෂාවන් අතර බුදුහාමුදුරුවෝ අරණ විභංග සූත්‍රයේදී දේශනා කරනවා භාෂාවල තියෙන විවිධත්වයේ සලකන්න එපා. භාෂාවල තියෙන අර්ථය විතරක් ගන්න. සාමාන්‍යං නාති දාවිය උත්තමත්තං සංගණ්ණියේ කිව්ව එකයි. සාමාන්‍යං නාති දාවිය භාෂාව පස්සේ දුවන්න එපා. අර්ථය ගන්න. උත්තමත්තං සංගණ්ණියේ අර්ථය තේරුම් ගන්න උත්සාහ කරන්නයි කියලා කිව්වේ. ජනපද නිරුක්ති නාබිනිවේසය. මේ ජනපද නිරුක්ති වල එල්ලෙන්න එපා කිව්වා. ජනපද නිරුක්ති කියන්නේ මේ විවිධ උපභාෂා වල එල්ලෙන්න එපා. ඒ භාෂාත්මක ලක්ෂණයන් දිහා ඕනවට වඩා සලකන්න බෑ. හැබැයි උත්තමත්තං සංගණ්ණියේ අදහස ගන්න කිව්වා. ඒ නිසා ඒකේ කියනවා පාති පත්ත විත්ත සරාව ධාරෝප පෝණ පිසීල. මේක පද 7ක් තියෙනවා පාත්‍රයට කියන. එකකට කියනවා පාති. තව එකකට කියනවා පත්ත. විත්ත සරාව ධාරෝප පෝණ පිසීල. මේ පද 7ෙම කියන්නේ පාත්‍රය. ඉතින් එහෙමනම් පාත්‍රය ඇඟ වෙනවා නම් මේ මොන පදේ කිව්වව මොකද කියන එක බුදුහාඳුරන්ගේ තියෙන අදහස. භාෂාව සම්බන්ධයෙන් උන්වහන්සේගේ ලිහිල් ප්‍රතිපත්තියක් තිබුණා. හැබැයි ලිහිල් ප්‍රතිපත්තිය කියන්නේ භාෂාව ඕන හැටියට හරවගෙන වැරදි අර්ථකථන දෙන්න නෙමෙයි. ඒ භාෂාවේ තේරුම් ගන්න නියම අර්ථය එනවා නම් ඒ අර්ථය පැමිණවීම සඳහායි තම භාෂාව වැදගත් වෙන්නේ. දැන් අපි ගත්තොත් එහම සන්ත මහත්තයා සීහෝ නදති කියනවා. සිංහයා නාද කරයි. මේ කියන්නේ සිංහය කියන්නේ. සීහෝ ගායති කිව්වොත් එමේ සිංහයා ගයයි කිව්වොත් එමේ නේද සිංහ කියලා මිනිහෙක් ගයන්න ඕනනේ. ඒ කියන්නේ භාෂාවේ ඒකට කියනවා කන්ටෙක්ස්ට් එක කියලා. භාෂාවේ භාවිතය. නැත්තම් භාෂාවේ ඒකට කියන්නේ ප්‍රකරණය කියලා. ඔකට අපි පාවිච්චි කරන්නේ භාෂාවේ ප්‍රකරණය. සන්දර්භය. සන්දර්භය. ඒ අද යෙදෙන අවස්ථාව. ඒනෝ ඒකේ අර්ථය වෙනස් වෙනවා. නිසා භාෂාව තේරුම් ගැනීම සම්බන්ධයෙන් අපි වෙනම ඉදිරියේදී අවස්ථාව ලැබෙනවා නම් භාෂාවක් තේරුම් ගැනීම සඳහා බුදුදහම උපයෝගී කරගන්න යොදාගෙන තියෙන භාෂාත්මක කියන්නේ අපේ pāli භාෂාවෙත් සංස්කෘත භාෂාවෙත් මේ හැම දෙයකම තියෙනවා භාෂා දර්ශනයක් කියලා එකක්. ලැන්ග්වේජ් ෆිලොසොෆි කියලා කියන්නේ. භාෂා දර්ශනයක් තියෙනවා.
ඒ භාෂා දර්ශනය ගැන වෙනම සාකච්ඡා කරන්න පුළුවන්. හැබැයි අපි මෙතනදී බුදුරජාණන් වහන්සේ මාගධික වහාරයෙන් මාගධි භාෂාවෙන් ධර්ම දේශනා කළා කියලා තමයි කියන්නේ. මේකට පාලි කියලා මේ පස්සේ කාලෙක වැටෙන්නේ නම. අන්න ඒකයි වැදගත් වෙන්නේ. අපේ හඳුරුනේ පාලිය කියන වචනේ පාවිච්චි වෙන්නේ තත්‍රායන් පාලි. එහි පාලිය මෙයයි කියලා කියන. පාලි කියන වචනේනේ පාඨ කියන අර්ථයෙන්. බුද්ධ දේශනාවේ මත නැත්තම් බුදුහාඳුරන්ගේ මුඛ පාඨ කියන අර්ථය තමයි පාලි කියන එකේ තේරුම. එතන මුඛ පාඨ දේශනා කරලා තිබුණේ මොන වගේද? ওই මාගධී භාෂාව. ඒ නිසා මාගධී භාෂාව පසු කාලිනව පාලි කියලා පාවිච්චි කරන්න පටන් ගත්තා. ඒ මුඛ පාඨ දේශනා කරපු පාලියෙන් එමෙතත පාලිය තිබිච්ච මාගධියෙන් තිබිච්ච අටුවා ටීකා ප්‍රකරණ මේ සියල්ලමත් ඊට පස්සේ පාවිච්චි කරන්න ගත්තා පාලි කියලා. එනේ පසු කාලයේ දැන් අර මේ සෙරපු වර්ගයක් තියෙනවනේ ලංකාවෙන් ප්‍රසිද්ධ. අපි කවුරුත් කියන්නේ මේ අහවල් සෙරපුව කියලා කියන්නේ ඉස්සර කිව්වර මොකද්ද මේ හෑන්ඩ්ෆෝන් එකට කියන්නේ සෙල්ටෙල් එක කියලා. සෙල්ටෙල් එක කිව්වන් පස්සේ ඒක මොටොරෝලාද එරික්සන්ද ඔක්කොම සෙල්ටෙල් තමයි. ඒ කියන්නේ ඒක අර පොදු නමකට ආවරක. බාටා කුට්ටම කියලා කියන්නේ DSi අරවා මේ සීපා රන්පා ඔක්කොම හඳුනන්නේ. මේ කියන්නේ බාටා කුට්ටම කියලා කියන්නේ. බාටා කියන්නේ ඒ අදාළ එකට විතරක් අයිති නෙමෙයි. හැබැයි උනාට ඒක පාවිච්චි වෙනවා නිත්‍යවටත්. මොකද හේතුව ඒ වගේ pāli භාෂාවත් භාෂාවක් බවට ව්‍යවහාර වෙන්න ගත්තේ අත්තන පාලියනේ මේ භාෂාව මාගදී. සා මාගදී මූල භාෂා නරායා ආදී කප්පිකා. බ්‍රාහ්මනා චස්සුතාලාපා සම්බුද්ධා චාපි භාසරේ. සා මාගදී මූල භාෂා. මේ මාගදීට කියන්නේ මූල භාෂාව කියලා. මූල භාෂාව කියන්නේ හරි ලස්සන අදහසක් තියෙනවා. කතා කරන්න බැරි. කතා නොකරපු එතෙක් කතා නොකරපු පුංචි ළමයි දෙන්නේ. භාෂක සමාජයකට මුසුන වෙච්ච ළමයි දෙන්නේ. අම්මා තාත්තගේ භාෂාව ඉගෙන ගන්න කලින් ඒ දෙන්න වෙනම කරලා හදනවා. ඕනෝන් ඉතින් ලොකු වෙනකොට මොන හරි බහතෝරන්න ගන්නවනේ. කිසිම භාෂාවක් ඔවුන්ට ඇහුනේ නැත්තම් ඔවුන් කතා කරන්නේ පාලියෙලු. ඒක ඉතින් දාලම බලන්න වෙනවා සත්‍යපත්තය. ඒ කියන්නේ මේක කියන්නේ මේ ඒකේ තේරුම මේ මූල භාෂාව කියලා කියන්නේ මේ මානව වර්ගයාගේ ආරම්භක භාෂාවක් කියන එකයි. මේ ගැන ඉතින් මේ ප්‍රකෘති ප්‍රාකෘතක් කියලා තව අනි හැමෝම තමන්ගේ භාෂාව තමයි මූල භාෂාව කියලා කියන්න හදන්නේ. එසයි මේ භාෂා සම්බන්ධ වුණුත් ඒවට ආදානග්‍රාහීත්ව ගත්තු මතවාද තියෙනවා. මේක බුද්ධ මතයක් නෙවෙයිනේ. සමාගදී මූල භාෂා කියන එක හඳුරු ව්‍යාකරණ මතයක්නේ. නරායා යදි කප්පිකා අතීත මිනිසුත් කතා කරලා තියෙන්නේ මේකෙන්. බ්‍රහ්මානා චස්සුතාලාපා. බ්‍රහ්මයොත් කතා කරේ මේකෙන්ලු සම්බුද්ධාචාපි භාෂාවේ බුදුවරු කතා කරන්නේ මේ භාෂාවෙන්. ඒ නිසා මේ pāli භාෂාවේ මේ වගේ ඓතිහාසික බවක් සහ අර්ථ වැහෙන ගතියක් ස්වරූපයක් තියෙනවා. ඒ ගැන අපි ඉස්සරහට තවදුරටත් කතා කරන්න පුළුවන්. දැන් හසන්ත මහත්තයාගේ ප්‍රශ්නේ උත්තරේ. බුදුහාරු දේශනා කරද්දී මේ දේශනා කරද්දී පද දෙක තුන අහනකොට රහත් වෙනවා. දැන් බලන්නකෝ දාරුචීරිය. දාරුචීරිය බුදුහාරු පස්සේ යනවා පිණ්ඩපාත යද්දී. ස්වාමීනි මට බණ ටිකක් කියන්න කියනවා. බුදුහාරු කියනවා මේ අකාලෝ යන් දාරුචීරිය පින්නාය පවිට්ටම්මා. දාරුචීරිය මේ බණ කියන වෙලාවක් නෙමෙයි පිණ්ඩපාත යන වෙලාවක්. මේ මොහොත ආයි පස්සෙන් එනවා. ඊළඟ කියනවා ස්වාමීනි මට බණ ටිකක් කියන්න. අකාලෝ යන් දාරුචීරිය පින්නාය පවිට්ටම්මා. මේ දාරුචීරිය පිණ්ඩපාත යන වෙලාව මේ බණ කියන වෙලාවක් නෙමෙයි කිව්වා. තුන්වෙනි පාරටත් ඇවිල්ලා කියද්දි බුදුහාරු බලනවා මේ මිනිහට මොකද්ද මේ තරම් තියෙන තදියම බණ අහන්න කියලා. බලනකොට මොහොතකින් මැරෙන්න ඉන්න කෙනෙක්. බුදුහාරු දාරුචීරියට දිත්තේ දිත්තමත්තන් සුතේ සුතමත්තන් මුතේ මුතමත්තන් විඤ්ඤාතේ විඤ්ඤාතමත්තන් කියන මේ පද හතර විතරයි කියන්නේ දාරුචීරිය රහත් වෙනවා. දැන් හසන්ත මහත්තයාගේ ප්‍රශ්නේ ඕකට කොහොමද එහෙම රහත් වෙන්නේ? ඒකට හේතුව තමයි මේ බුදු දහමේ තියෙන විශේෂත්වය ප්‍රඥාව මුහු කරවපු කෙනෙක්ට හරියට පිපෙන්න තියෙන නෙළුම් මලකට සූර්යයා උදා වෙනවා වගේ. ඒක උදා වෙනකොට මල පුප්පන්න දෙයක් නැහැ. ඒ සූර්යාලෝකෙ වැටෙද්දී මෝරපු පියුම් පිපෙනවා. ඒ නිසා යම්කිසි පුද්ගලයෙක්ට සංසාරේදී මුහු කරවලනද ප්‍රඥාව තියෙන කෙනෙකුට ඔකට තමයි කියන්නේ පාරමී කියලා. පාරමී සම්පූර්ණ කරලා තියෙන කෙනෙකුට ඒ අදාළ ධර්ම සූර්යයා උදා වෙනකොටම බුද්ධ සූර්යයා උදා වෙනකොටම මොකද වෙන්නේ? ධර්ම රශ්මියත් එක්ක ඒ මල් විකසිත වෙනවා. ඒ වගේම තමයි දැන් කෙනෙක්ට අහන්න පුළුවන් මේ මහා ලොකු මිනිස්සු දැන් මේ කොසල් රජුරු මොනතරම් බුදුහාරෝ සමග හිටියද ආශ්‍රය කරාද? කොසල් රජුරු රහත් වෙන්නේ හැබැයි සුනීත සෝපාක රහත් වෙනවා. අවුරුදු 7 රාහුල කුමාරයා රහත් වෙනවා. කොහොමද රහත් වෙන්නේ? අරකම තමයි කතාව. ඔය මුහු කරවීම තියෙන්නේ වයසත් එක්ක නෙමෙයි. මේ මුහු කරවීම තියෙන්නේ සසරත් එක්කයි. සංසාරගත ජීවිතයේදී අය ත්‍රි හේතුක ප්‍රතිසන්දිලාභීන් හැටියට ඉපදිලා හොඳට ඒ අවශ්‍ය කරන නිර්වාණයට අවශ්‍ය කරන අරහත්ත්වයට අවශ්‍ය කරන ප්‍රඥා සම්පත්තිය දියුණු කරලා තියෙනවා. ඒගොල්ලෝ ඒ ධර්මයේ Tamanට වැටෙනකොටම
ඒ අයට ඒ තුලින් විකසිත වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා බුදුදහම පුද්ගලයෙක් සහ සම්බන්ධයෙන් පුද්ගලයෙක්ගේ ප්‍රඥාව විකසිත වීම හා සම්බන්ධයෙන් කතා කරන්නේ මේ වර්තමානයේ ඒ අහන බණ ටිකත් එක්ක නෙමෙයි. අනිත් එක කොච්චර බණ ඇහුවත් වැඩක් නැහැ. හරියට අර්ථය තේරෙන්නේ නැත්නම් දැන් බුදුහාමුදුරෝ මුල්ම උන්වහන්සේක ශ්‍රාවකයෝ 5 දෙනාගෙන් අස්සජී හාමුදුරුවෝ පාරේ වඩිනකොට උපතිස්ස පරිබ්‍රාජකයා ඇවිල්ලා අහනවා ස්වාමීනි ඔබ වහන්සේගේ ගුරුවරයාගේ දේශනාව මොකද්ද? කිව්වා මං අලුත් පැවිද්දෙක් මට එහෙම ලොකු දේශනාවක් කරන්න බෑ කියලා. කිව්වා අප්පං වාපි බහුං වාපි කිංකාහසි ව්‍යංජනම් බහුං ස්වාමීනි ඔබ වහන්සේ ගොඩක් කිව්වත් එකයි මට ටිකක් කිව්වත් එකයි. කිංකාහසි ව්‍යංජනම් බහුං මොකටද හාමුදුරනේ වැඩි වචන කියලා? වචන නාස්ති කරන්නේ මොකටද? අත්තේන මේ මත්තෝ මට අර ඉන්න නට්ෂෙල් කියලා කියන්නේ මට නම් අර්ථය විතරයි ඕන මට තේරුම විතරයි ඕන මට හරියටම අර්ථය කියන්න කිව්වා. යේ ධම්මා හේතු පබවා තේසං හේතුන් තථාගතෝ ආහ. පටිච්ච සමුප්පාදේ තමයි තථාගතයන් වහන්සේගේ දේශනාව කියලා. ඒ ගාථාව දේශනා කරන එතුමන් සෝවාන් ඵලයටපත් වෙනවා. ඒ නිසා ඒ ධර්මයේ අවබෝධ කරනවයි කියන එක සන්ත මහත්තයා ඊටාමත් හොඳට දියුණු කරපු පුරුදු පුහුණු කරපු. ඒකට කියන්නේ අර යානි කතා වත්තු කතා ಪರಿචිතා සුසමාරද්දා කියලා කියන්නේ. ඒ කියන්නේ අසරදී හොඳට මේ අපි කියන්නේ ටියුන් කරනවායි කියලා. මක සුසර කරනවා කියලා කියන්නේ. ඒ හොඳට සුසර කරපු ප්‍රඥාවකට ඊටා පහසුවෙන් ධර්ම අවබෝධය වෙනවා. ඒකට ගොඩාක් බණහඬ ඕන කමක් නැහැ. ධර්ම අවබෝධය කියලා කියන්නේ මේ භාෂාමය ප්‍රශ්නයක්ද එහෙම නැත්නම් වෙන දෙයක්ද කියලා අපි ඒක කතා කරන්න ඕන. කොහොම නමුත් අපේ විෂය පැත්තෙන් ගත්තාම ලෝකේ විශිෂ්ටතම sannivedakaya හැටියට අපි සලකන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේගේ දේශනා ශෛලිය, උන්වහන්සේගේ බණ දේශනා කිරීමේ තියෙන sannivedana ලක්ෂණ ඒවා අදත් අපට ඉගෙනගෙන ඉවර කරන්න බැරි තරමේ වටිනා ලක්ෂණ ගණනාවක් තියෙනවා. අපේ හැමදෙරේ බුද්ධ වචනය ගැන අපි සඳහන් කළානේ. බුදුහාමුදුරුවෝ බණ දේශනා කළේ මොන භාෂාවෙන්ද කියලා ඇහුවා. ඒ භාෂාවෙන් දේශනා කළේ මොනවද කියලා ඇහුවා. දැන් ලෝකයේ ජීවත් වෙච්ච විවිධාකාරී පුද්ගලයෝ ඉන්නවනේ. සියලු පුද්ගලයන් අතරින් මෙච්චර පොත් අච්චු ගහපු පුද්ගලෙක් නැහැනේ. වචනය පදනම් කර බුද්ධ වචනය පදනම් කරගෙන ඊට පස්සේ සංග්‍රහ වෙච්ච පොත්පත් ටික අද ලෝරි වලින් නැව් වලින් පටවන්න තරම් පොත් තියෙනවා. ත්‍රිපිටකය වුණත් අරගෙන පටව ගත්තොත් එහෙම දැනෙන බර යට වෙනවා කෙනෙක් මේ ගහුවොත් එහෙම ඒ තරම් බරයි. විශාල පොත් ටිකක් තියෙනවා සෑහෙන්න. දැන් ලෝකේ පුරා විවිධ භාෂාවල ඉංග්‍රීසි, ප්‍රංශ, ජර්මන්, චීන, ජපන් ඔය භාෂාවල සියල්ලෙම බුද්ධ වචනේ ධර්මයේ අච්චු ගහලා තියෙන පොත් ටික ගත්තොත් එහෙම නැව් පිටින් පටවලා යන්න පුළුවන්. ඉතින් ධර්ම අවබෝධය පිණිස ඔය සියලුම පොත් කියවන්න ඕනද? ධර්ම අවබෝධය පිණිස මේ ත්‍රිපිටකය පාඩම් කරන්න ඕනද කියලා කෙනෙක් අහන්න පුළුවන්. අර ඉතිහාස කතා බලම ඔබ වහන්සේ සඳහන් කරු නිදසුන් බලපුවාම මේ වචනයක් දෙකක් අහලා ධර්ම අවබෝධයලා මාර්ගඵල ලැබුවලු. දැන් සන්තමාත දැන් ඒක ඔබතුමා කියන එක හරියටම හරිනේ. දැන් අපි හඳුනන දැන් පස්වග මහණුන්ට ධර්ම අවබෝධ කරන්න ඕන උනේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ අනන්ත ලක්ෂණ සූත්‍රයේ විතරනේ. එතකොට මේ සූත්‍ර දෙකනුත් නිවන් දැක්කනම් ඒ කියන්නේ මේ සූත්‍ර දෙක ඇතුළේ නිවන් තියෙනවා කියන එක නේ එකෙන් කියන්නේ. හැබැයි ඒකෙන් කියන්නේ අනිත් සූත්‍රවල නැහැ කියලා. ඒ පුද්ගලයාගේ ස්වරූපයට අනුව වෙනත් විදිහකින් කියනවා නම් පුද්ගල වේමතිකත්වයට අනුව තමයි ධර්ම දේශනා කරන්නේ. ඒ හැම එකම අවසාන වශයෙන් එකම දිශාවකට එකම අරමුණකට තමයි යොමු කරන්නේ. මේක භාෂාමය ප්‍රශ්නයක්ද නැත්නම් වෙනත් කාරණාවක්ද අපේ ගෞරවනීය මහාචාර්ය ස්වාමීන් වහන්සේ? අපේ ගෞරවනීය මහාචාර්ය හාමුදුරුවෝ දෙනවගෙන් අවසරයි. අපේ හසන්ත ඉට්ටිආරච්චි මැතිතුමනි, දැන් මේ බණ සහ භාෂාව පිළිබඳ කරන සාකච්ඡාව හසන්ත මහත්තයා ප්‍රශ්නයක් අහුවා මීට මුලින්. මේ සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේගේ බණපදයක් අහන ඕනම කෙනෙක්, සමහර විට ගොවියෝ, කම්කරුවෝ, වෙලෙන්දු, සිටුවරු, වමුණු ඕනම කෙනෙක් මේ බොහෝම ක්ෂණයකින් රහත් භාවයට පත් වෙනවා, ධර්ම අවබෝධය ලබනවා. ඒකට අපේ හාමුදුරුවෝ උත්තර දුන්නා, අබිදිසාරෝ උත්තර දුන්නා මේක ප්‍රඥාව මොහුකුරාගේ උදවියට අර බුදුහාරමරි සූර්යා උදා වීමෙන් ඒ ප්‍රඥාව නැමැති කුමුදු කකුල විකසිත වෙනවයි කියලා. ඒක හරි. දැන් මට ඔය සම්බන්ධව හිතන වෙනත් කාරණාවක් තිබෙනවා. ඇයි බුදුහාරුවන්ගේ මේ දේශනාව මේ තරම් ඉක්මනින් කොහොමද මේ ශ්‍රාවකයා වටහා ගත්තේ කියලා. ප්‍රඥාව තමයි මූලිකම හේතුව. බුදුහාමුදුරුවෝ
මේ උත්පත්තිය ලබන්න කාලය, දීපය, දේශය, කුලය, මව කියලා පස්මහා බැලුම් බැලුවා එක අපි අහලා තියෙනවා. මට සමහර විටක හිතෙනවා ඔය කාලය, දීපය, දේශය, කුලය, මව කියලා කියන කාරණා පහෙන් කුලය කියලා බැලුවීමේ ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර කියන මේ සමාජයේ කුල නෙවෙයි. මේ බැලුවේ තමන්ගේ ඥාතීන් ටික ඉන්නේ කොහෙද කියලා. ඥාතිත්වයේ තිබෙන නෑදෑයෝ සසර එකට ආපු උදවිය කොහෙද ඉන්නේ කියලා මේ බැලුවේ. එහෙම බලනකොට දකිනවා මේ ಭಾರತයේ ගයාව මුල් කොටගත්ත මේ මධ්‍ය ප්‍රදේශය අසුරු කොටගත්ත මේ ප්‍රදේශ තමයි බුදුහාමුදුරු සංසාරේ සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් අසංඛ්‍ය කල්පලක්ෂ 4ක් සසර ඇවිද්දා මේ මහා පරිශ්‍රණයක් කරමි. ඒ ආපු ගමනේදී තමන් සමග එකට මේ සසර ගමන සැරිසරපු සසර ගමන ආපු හැමෝම ඉන්නේ මෙන්න මේ ಭಾರතේ. සාමාන්‍ය කියමනක් තියෙනවා ජම්බුදීපේ බුද්ධ උප්පජ්ජති. බුදුවරු පහළ වෙන්නේ දඹදිවමයි කියලා. ඒ නිසා මට හිතෙනවා වර එක මේ භාෂාව යම් ප්‍රමාණයකට හේතු වුණා වගේම මේ සංසාරේ එකට ආපු මේ ඥාතිත්වය එකට ආපු ගමන හේතුපාදක වෙනවා. මොකද බුදුහාමුදුරුවෝ සසර සිද්ධාර්ථ මේ බෝධිසත්වයන් වහන්සේ ගමනේදී උන්වහන්සේ ආශ්‍රය කළ අයට තමයි ඉක්මනින් අවබෝධ කරවන්න පුළුවන්. එයා එකට මේ ධර්ම මාර්ගයේ ආපු උදවිය. දැන් හදන්ත මහත්මිය හොඳට බලන්න ජාතක කතා පොත අරගෙන බැලුවයින් පස්සේ ජාතක කතා පොතේ සමෝදානයට යන්න. සමෝදානයට ගියාම අපි හිතමු ගුත්තිල ජාතකයට කවුරුත් දන්න ජාතක කතාවක්. ගුත්තිල ජාතකේ. මේ ගුත්තිල ජාතකයේ අවසන් වෙන්නේ සමෝදානයට ගිහිල්ලා මේ එදා මූසිල නම් ගාන්ධර්වයා අද දේවදත්ත ස්ථවිරයෝය. එදා බර්ණස් රජු අද ආනන්ද ස්ථවිරයෝය. එදා සක්කයෝ නම් අද අනුරුද්ධ ස්ථවිරයෝය. එදා මේ ඒ මහා ගාන්ධර්වයා ගුත්තිල ගාන්ධර්වයා එදා ගුත්තිල නම් ගාන්ධර්වය අද බුදු වූ මම්මිය. එතකොට කොහේවත් ජාතක කතාවක 550 ජාතක කතා පොතේ කොහෙවත් ජාතක කතාවක අවසානයේ තියෙනවද එදා හිටපු එක්කෙනා අද වොන්න ඉන්න ඇමරිකාවේ එදා හිටපු කෙනා අද ඉන්න ඕනේ ජපානේ කොහෙවත් නැහැ. බලනකොට මේ බුදුහාමුදුරු වටේට මේ අය ඉන්නවා. ඇයි එකක් අපට තේරුම් ගන්න පුළුවන් සසර එකට ආපු උදවිය එකට උපදින්නේ. පිනටත් පවටත් දෙකටම එහෙමයි. පින් කරගෙන ආපු උදවියට ඒ අසුරු කළ උදවියට ඒවා විපාක දෙන්න ඕන. ඒ නිසා ඒ උදවියකට ගිහිලා උපදින්න. පව කළොත් ඒවට සම්බන්ධ වුණා නම් ඒ ඈත් ගිලයකට උපදින්නේ වෙන කෙනෙක් කරන්නේ වරද අනික් අයටත් ඒකට පැටලෙනවා. ඒක නිසා මට සාමාන්‍යයෙන් හිතලා තියෙනවා මේ කුලය කියලා බුදුහාමුදුරුවෝ උපදින්න ඉස්සරලා මේ පස්මහ බැලුම් බලපු මේ කාරණා අතර එකක් තමයි තමන්ගේ ඥාතිවරු ටික කොහෙද ඉන්නේ ගමනේ ඒ අයටයි මේ ධර්මය අවබෝධ කරගන්න ලේසි. ඒ අය ඉක්මනින් අවබෝධ කරගන්නේ. ඒ අයට අවබෝධ කරවන්නත් ඕන සසර ගමන ඥාතීන්ට. අනික අප මේ කතා කරන්නේ බණ සහ බස ගැන. බණ සහ බස. දැන් අපේ හාමුදුරුවරු බොහොම පැහැදිලි කළා. නිරවුල්ව බුදුරජාණන් වහන්සේ දේශනා කළ භාෂා කුමක්ද කියලා. ඒ භාෂාවේ ස්වභාවය කුමක්ද කියලා ඒ සම්බන්ධව දේශනා කළා. දැන් මම හුඟක් කතා කරන්නේ සිංහල භාෂාව සම්බන්ධ කරගෙන. පාලි ධම්මං දේශේති කියලා කියනවා. පාලි භාෂාවේ. අපිට සිංහලට කියන්නේ අපි බණ කියනවා කියලා. බණ සහ බස. මේ බණ කියන වචනය පාලි භාෂාවේ ඉදලා තියෙන්නේ. බණති කතා කරයි. බණති දේශනා කරයි. සිංහලට බණනවා. එතකොට බණමඩුව කියන්නේ දේශනා කරන ශාලාවට. එහෙමනම් මේ බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ දහම
හාමුදුරුවරු දේශනා කරනකොට බණ කියනවා කියලා කියන්නේ ඇයි? බණත කියන්නේ කතා කරනවට. හසන්ත මහත්මයා මිනිස්සුන්ට කතා කරන්න පුළුවන්. හැබැයි මොනවද මිනිස්සු කතා කරන්නේ? හොඳ දේවල්. මිනිස්සු වෙලා උපදින සංසාරේ හුඟක් පින් කරලා. ඒ මිනිස්සුන්ට කතා කරන්න අයිතියක් තිබෙනවා. කතා කරන්න පුළුවන්. හැබැයි මිනිස්සුන්ට කතා කරන්න පුළුවන් මොනවද? හොඳ දේවල්. ඒ නිසා බණති කියලා බණ කියනවටත් වචනයක් විදලා තියෙනවා. හොඳ දේවල් කතා කරන නිසා. බණ කියනවට. ඒ නිසා ධර්ම දේශනා කිරීම බණ කියනවා කියලා කියන එක අර මිනිස්සුන්ගේ මුවින් පිටවෙන්න ඕන හොඳ දේවල් ඒ හොඳ වචන කතා කරන එක. හැබැයි අද මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා භාෂාව ගැන කතා කරනකොට. ඒ භාෂාවේ වචන අද ඒ බණ තී කියන්නේ කතා කරන හොඳ දේවල් කියනවා. පස්සේ බණ කියනවත් කියලා කියනවා. හැබැයි අද ඒ වචනේ බනිනවා කියලා වෙනත් අර්ථයකට ගිහිල්ලක් තියෙනවා. ඒ භාෂාවේ වචන සංස්කෘතික අර්ථයට හානි වෙලා හාත්පසින් විරුද්ධ අර්ථයට ගිහිල්ලා තියෙනවා. දැන් අරහං කියන වචනේ ගත්තොත් එහෙම බුදුහාරවන්ගේ අරහං කියලා කියන්නේ බුදුහාරවන්ගේ උතුම් ගුණයකට අරහං කියලා කියන්නේ. රහසත් පවුනකොට කෙලෙසර යනු දුරු කොට නිසි ඌයෙන් පුදට අරහයයි නම කීති මුනිදුට. එහෙමයි තියෙන්නේ. මේවා කතා කරන්නේ හොඳද කියලා මම දන්නෙත් නෑ. අරහං කියන වචනේ සමහර අය මේ මට ඒක අරහං කියලා එපා වුණා කියලා කියන්නේ අර සම්පූර්ණ සංස්කෘතික අර්ථය විනාශ කරලා තියෙනවා. එහෙම භාෂාවේ වචන පෙරලෙනවා. ඒ නිසා බණති කියන්නේ කතා කරනවට හොඳ දේවල් කියනවට බණ කියනවට ඒ වචනේ බනිනවයි කියලා වචනයකටත් ඇවිල්ලා තියෙනවා. කොහොම හරි බුදුරජාණන් වහන්සේගේ මේ දහම අපේ හාමුදුරුවෝ කතා කළා පාලි භාෂාවේ තියෙනවා. සංස්කෘත භාෂාවෙත් තිබෙනවා. ඒ බණ. හැබැයි මේ මානව හදවත් වලට එහෙම නැත්නම් බුදුහාරංග බණ මේ තරම් සමීප කරගන්න. මේ තරම් බණට ලෙන්ගතු වෙන්න. මේ තරම් බණට ආදරය කරන්න. මේ තරම් බණට ලං වෙන්න. මේ සිංහල භාෂාව තරම් භාෂාවක් තියෙනවද කියලාත් මට හිතෙනවා. ඒ හාමුදුරුවෝ එකට විරුද්ධ වෙන්නේ නැහැ. මේ සිංහල භාෂාව තරම් භාෂාවක් බුදුබණ විස්තර කරන්න. බුදුබණ කියන්න. මේ තරම් භාෂාවක් තියෙනවද ලෝකේ කියලා. මේ ඒකට හේතුව තමයි මේ බුදුබණේ පාලි භාෂාවල සංස්කෘත භාෂාවල ඒ නොගිත භාෂාවල තියෙන සමහර වචන සිංහල භාෂාවට ගත්තාම විවිධ වචන තිබෙනවා. සාමාන්‍ය මිනිස්සුන්ට වැටහෙන වචන තියෙනවා. දැන් අපි ගත්තොත් එimhe තණ්හාව කියලා වචනයක් තියෙනවා. බණ කියනකොට. දැන් අපේ දහම් පාසලේ අපිට ලොකු හරු කියනවා තණ්හාව කියන වචනේ. තණ්හාව කියන්නේ ළමයිනේ ඒ කාලේ අපි දහම් පාසල යන කාලේ තණ්හාව කියන්නේ ආසාව, තෘෂ්ණාව, කෑදරකම, ඇඹලකම, පෙරේතකම. ඔහොම කිව්වහම ඒ එක වචනයක් හරි දන්න කෙනා දන්නවා මේ කියන්නේ අහවල් දෙයට කියලා. තණ්හාව කියලා කියන වචනේ දන්නේ නැත්නම් කෙනෙක් එයා දන්නේ ඇඹලකම නම්, පෙරේතකම නම්, එහෙම නැත්නම් කෑදරකම නම් ඒ දන්න වචනෙන් එයා තේරුම් ගන්න මේ කියන්නේ අහවල් එකට කියලා. ඒකයි මම කිව්වේ මේ බුදුබණ ශ්‍රාවකයාට පැහැදිලි කරන්න ශ්‍රාවකයාගේ සුඛාවබෝධය පිණිස සිංහල භාෂාවේ අරුම පුදුම බලයක් තිබෙනවා කියලා. ඒක අපි තව ඉදිරියට ඒ සම්බන්ධව සාකච්ඡා කරමු. හදන්ත මහත්මයා. ඔය තෘෂ්ණාවට තුරුස්නාව කියලාත් කියනවනේ ගමේ සමානව එකම දේ තමයි. ඒකම දෙයට වෙන්නේ ඔය කියලා තියෙන තුරුස්නාව කියලා දන්න විදිහට කිව්වා. දැන් අපේ ආමඳුරෝ දේශනා කරපු ආකාරයට බස දැනගත්තටම වැඩක් නැහැ පෙරම් පුරාගෙන ආවේ නැත්තම්. ඒ කියන්නේ බස දැනගෙන පොත් පාඩම් කරලා සේරම කරලා ඔක්කොම කෙරුවත් වැඩක් නැහැ. අර කියාපු විදිහට ಜಾති පෙරම් පුරාගෙන එන්න ඕන මේ මාර්ගඵල ලබා ගන්න. දුහාරන් කාලෙත් එච්චර කොච්චර නම් එහෙම කට්ටිය හිටියද නේද? එහෙම දැන් අර අපි දන්න අපි අහලා තියෙන චුල්ලපන්තක හාමුදුරුවෝ. කො මොනවත් මේ පොඩි සුදු රෙදි කඩක් මෙහෙම පිරිමැද මැද හිටිය රහත් උනා. මේ පොඩි දෙයක් නේ කලේ. එහෙයි. බණ සහ බස ගැනයි අද දොරමඩලාවෙන් කතා කරන්නේ. මට අවසන් අපේ හාමුදුරුවනේ පාලක මැදිරියට යන්න. පාලක මැදිරිය මගින් නිකුත් කරන පණිවිඩ කීපයක් සඳහා